අයිබවන් සුබෝදාසනක් සුබ දවසක් කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදත් අපි සූදානම් රුවැත්ති වැඩසටහන මෙලෙස ආරම්භ කරන්නට. අද රුවැත්තියන්ට විශේෂ දවසක් කියලා කියන්නත් පුළුවන්. මොකද අද අපි කතා කරන්නේ හැමෝම ආසාවෙන් ඉන්න කැමැත්තෙන් ඉන්න තමන්ගේ විශේෂ දවස තමයි අපේ විවාහ මංගල දිනය කියලා කියන්නේ. ඉතින් අපේ ඒ ලස්සන දවස අපි කොහොමද ලස්සනට ඉන්නේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන් අපි හැමදාමත් අපි කතා බහ කරනවා. අද අපි සූදානම් ඒ පිළිබඳව තවත් වැඩිදුරටත් කතා බහ කරන්න. විශේෂයෙන්ම අපේ විවාහ දිනය කියන්නේ අපි හැමෝම කැමැත්තෙන් අපි එදාට ලස්සනටම ඉන්න කැමති දවස කියලා අපිට කියන්නට හැකියාව තිබෙනවා. ඉතින් මේ දවස අපි කොහොමද ලස්සනට ඉන්නේ කියන කාරණාව සම්බන්ධයෙන් ගොඩක් දෙනෙක්ට ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි කොයි වගේ ඇඳුමක්ද තෝරගන්න ඕනේ, ඒ වගේ අපි කොයි වගේ හෙයාර් ස්ටයිල් එකක්ද, කොයි වගේ මේකප් එකක්ද කරගන්න ඕනේ බ්‍රයිඩ් කෙනෙක් වුණාම කියන ප්‍රශ්නේ මම හිතන්නේ ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. අපි ඒ නිසා අද ඒ පිළිබඳව කතා බහ කරන්න සූදානම්. ඒ පිළිබඳව අපිත් එක්ක කතා බහ කරන්න අපේ මැදිරියට ඇවිත් ඉන්නවා ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පී තුෂාර සොයිස මහත්මයා. අයිබෝන් කියලා පිළිගන්න සුබෝදාසන. හොඳයි තුෂාර මහත්මයා, දැන් අර මම කිව්වා වගේ අපේ ජීවිතයේ ලස්සනම දවස අපි කැමති ඒ දවස හරිම ලස්සනට ඒ වගේම සුන්දරත්වයෙන් ඉන්නේ දවස. මේ දැන් බ්‍රයිට් කෙනෙක් වුණාම ඇත්තටම අපි ගොඩක් වෙලට අහලා තියෙනවා තමන්ගේ බියුටිෂියන් හම්බෙන්න ටිකක් මේ ලස්සන යන්න ඕනේ, විවාහයට ටිකක් කලින් යන්න ඕනේ කියන කාරණාව සම්බන්ධයෙන්. ඇත්තටම ඇයි මේ කලින් එන්න කියන්නේ? කලින් එන්න කියන්නේ මනාලියක් වෙන දවසට එයා ගොඩක් ඒ කියන්නේ සමහරක් අයගේ ඇඟ මහත වැඩි, සමහරක් අයගේ මූණේ පිම්පල්ස් තියෙනවා, ඒ වගේ අර ඒ තියෙන අඩුපාඩුකම් හදාගෙන මනමාලියක් වෙන දවසට එයාට ඒ සියල්ල හදාගෙන මේ මේ ඉදත් ලස්සනට ඉන්න පුළුවන්. ඒක නිසා තමයි මාස 3ක් සමහරක අවුරුද්දක් ඇතුළතත් බුක් කරන අය ඉන්න. ඉතින් අපිට මාස 3ක් මාස 6ක් වගේ කාලෙකදී අපි ගාවට ආවම අපි එයාට මේ ඩයට් ප්ලෑන් එකක් දෙනවා. එයාට කොහොමද එයාගේ ඇඟ මේ කෙට්ටු කරගන්න, එහෙම වෙන්න ඕනේ කොහොමද කියලයි, සහ එයාගේ දිගටම ස්කින් එක ඩැමේජ් නම් පිම්පස් තියෙනවා නම් ඒක නිසා අපි එයාට ඒ කාලේ දෙනවා ෆේෂල් ක්ලීන් අප්, ඒ වගේ ටී කරලා එයාගේ ස්කින් එක ක්ලියර් කරලා. හැබැයි මනමාලිය කියන දවසට හලසන පේන්න ඕන නිසා හොඳයි. ඒ කියන්නේ අවුරුද්දක් එහෙම නැත්නම් මාස 6ක් වගේ කාලයක් තුරදී මේ දේවල් අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේ කාලයක් තිබුණොත් මං හිතන්නේ ඉතාමත් පහසු බියුටිෂියන්ටත් සහ මනාලියටත් එක පහසුයි. අනික ඒ වගේම තමයි යාගේ එතකොට යාගේ ශරීරයට ශරීරන විදියට ඇඳුම් තෝරගන්න ඒ වගේ ටික ඔක්කොටම ඒ වගේ කාල සීමාවක් ඕනේ මේ මනමාලියක් වෙනද. හොඳ, දැන් මනමාලයක් කරනවා කිව්වහම මේ ඇත්තට මේක ලේසි පහසු කාර්යයක් නෙමෙයි. අපිට කරන්න වැඩ කටයුතු බොහෝමයක් තියෙනවා. ඒ අතර අපි විශේෂ තැනක් ලබා දෙන්නේ අපේ මේ ඇඳුමට. අපි කොහොමද දැන් ලස්සනට ඉන්නේ කියන්නේ, මොකද ඇයව තමයි හැමෝම බලන්නේ නැහැ, ඇය තමයි දැන් ලස්සනට ඉන්න ඕනේ කියලා. මේ දවස්වල මොකක් හරි විශේෂ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා? දැන් විවාහ වෙන්න ඉන්න කෙනෙක් මේ විදියට ඩ්‍රෙස් එකක් කරත් හොඳයි කියලා කාලෙන් කාලට වෙනස් වෙන ට්‍රෙන්ඩ් එක කියන්නේ ඒ තමන්ගේ සිරුරට ගැලපෙන්න ඕනේ. සමහරක් වෙලාවට එයා මහත කෙනෙක් නම් එයාට ඩ්‍රෙස් එකක් ඇඳුත් එයාට ඒක ටිකක් ලොකුවට පෙනේ. ඒක සමහරක් මහත වුණාම එයාට අර ඒ ලයින් වගේ ඩ්‍රෙස් එකක් ලස්සන වෙනවා. ඉතින් ඒ වගේ එහෙම තියෙන ට්‍රෙන්ඩ් එක කියන්නේ ඉතින් දැන් තමන්ගේ ශරීරයට ගැළපෙන්න ඕනේ. දැන් කැන්ඩියන් එකක් අඳිනකොටත් සමහරක් අයගේ කැන්ඩියන් වලදී එයාලගේ මූණ ටිකක් මැචුව වෙනවා. එතකොට ග්‍රූම්ට වැඩියා මැචු වෙලා පෙවුනොත් එහෙම ඒක නිසා අපි යාට මොඩර්න් වගේ කැන්ඩින් එකක් තෝරගන්න. ඒ වගේ එහෙම පුළුවන්. ඉතින් ඒ ට්‍රෙන්ඩ් එකක් කියලා කියන්නේ යන්නේ ඒ කියන්නේ තමන්ගේ ශරීරයට ගැළපෙන විදිහට තෝරගන්න ඕනේ. හොඳයි. ඒ දැන් තමන්ගේ ශරීරයට ගැළපෙන ඇඳුම තෝරගන්නා වගේ මම දැනගන්න හොඳ මේ දවස්වල කාලෙන් කාලට අපි දැන් අපි කැන්ඩින් එකක් ගත්තොත් ඒක දැන් මොඩර්න් වෙලා තියෙනවා. ඊට පස්සේ මම හිතන්නේ ඔබට ගෙනල්ලා පින්තූර වලින් පෙන්වන්න පුළුවන් මට මේ විදිහට ඩ්‍රෙස් කරන්න ආසයි කියලා. ඒ වගේ විශේෂ මොනහරි තියෙනවද මේ දවස්වල යන්න? ඔව්, දැන් මේ දවස්වල ගොඩක් වෙලාවට මොඩර්න් කැන්ඩියන් තමයි අඳින්නේ. ඉතින් මොඩර්න් කැන්ඩියන් අඳිනවා. ඒකේ අපි අර ෆෝල් එක වෙනස් කරනවා. සමහරකට අපි නෙරිය ඩබල් දාන දවස් මේ සර තියෙන සමහරක් මනමාලියන්ට. ඉතින් අපි කරන්නේ එයාගේ ශරීරය අනුව. ඒ කියන්නේ සමහර කෙට්ටු කෙනෙක් නම් එයාට ඩබල් නෙරියක් ගාවම ඒක ලස්සන වෙන්න පුළුවන්. ඒ වගේම අර ෆෝල් එක වෙනස් කරාම එහෙම තියෙනවා. ඉතින් ඒ වගේ ට්‍රෙන්ඩ් එකක් තමයි දැන් තියෙන්නේ. ඩ්‍රෙස් නම් ගොඩක් කලට දැන් බෝල් ඩ්‍රෙසස් අඳින්නේ නැහැ. ඒක අවුට් ඔෆ් ෆැෂන් වෙලා ඒක දැන් ගොඩක් අය ඒ ලයින් ඩ්‍රෙසස් නිකන් ටේල් එකක් තියෙන වෙරි සිම්පල් ඒව තමයි දැන් බ්‍රයිට්ස් ලගේ ට්‍රෙන්ඩ් එක. හෙයාර් ස්ටයිල් එකක් ගත්තත් එයාලා කැමති හරි සිම්පලි මේ ගොඩ ලොකු හෙයාර් ස්ටයිල් නැතුව හරි සිම්පල් හෙයාර් ස්ටයිල්. දැන් සමහරක් අය
කැමති බ්‍රේඩින් කරන්න සමහරක් අය මිඩල් පාට් පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ එහෙම ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒ වගේ ඒවා හරි සිම්පලි. දැන් මේ කාලේ ගොඩක් අය යූස් කරන්නේ සිම්පල් හෙයා ස්ටයිල් ඩ්‍රෙසස්. ඒවා ඔක්කොම සිම්පල් වගේ ඒවා. මම හිතන්නේ දැන් අපි හෙයා ස්ටයිල් එක තෝරගන්නකොට එකකින් ගොඩක් කෙනෙක්ගේ මූණට ලස්සනක් ගෙනද තමයි අපේ කොණ්ඩේ කියන්නේ හෙයා ස්ටයිල් එක. සාමාන්‍යයෙන් මේ බ්‍රයිඩ් කෙනෙක් ගත්තාම එක එක විදිහට ඩ්‍රෙස් කරනවානේ. කැන්ඩියන් වෙන්න පුළුවන්, එකක් වෙස්ටර්න් ටයිප් එකට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඒක මොඩර්න් කැන්ඩියන් එකක් වෙන්න පුළුවන්. මේ වගේ අයට කොහොමද අපි හෙයා ස්ටයිල් එකක් තෝරගන්නකොට? දැන් මොඩර්න් කැන්ඩියන් එකක් තෝරගන්නකොට අපිට ඒක ගොඩක් වෙලාවට ඒ කියන්නේ එකම අර ස්ටයිල් එකට යන්න ඕනේ. ඒකේ ගොඩක් වේරියේෂන් වලට යන්න පුළුවන්. හැබැයි ඒකේ එයාලගේ දෙමාපියෝ කැමති විදිහට තියෙන්න ඕනේ. මොකද ඒකත් බලන්න ඕනේ. ඒකම තමයි අර මොඩර්න් කැන්ඩින් එක ක්‍රියේට් කරන්න ඕනේ. ඉතින් ඒකේ සමහරක් අයට අපි සයිඩ් පාවිච්චි කරන, සමහරක් අයට මිඩල් පාර්ට් පාවිච්චි කරලා නිකන් බැක් කොම් කරන්න නැතුව ලෝ බන් එකක් කරනවා. ඒ වගේ විදිහට ගොඩක් මොඩර්න් කැන්ඩින් වලදී කරන්නේ. ඒ විදිහට තමයි අපි හෙයා ස්ටයිල් එක කියන්නේ කෙනාගේ මුහුණේ අනුව, ඒ වගේම කෙනාගේ අඳින ඩ්‍රෙස් එක අනුව හෙයා ස්ටයිල් එක නස් කරන්න පුළුවන්. හොඳයි. දැන් ගොඩක් අර දෙන ප්‍රශ්නයක් නේ, මගේ කොණ්ඩේ නැහැ, මට මේ වගේ හෙයා ස්ටයිල් එකක් කරගන්න පුළුවන් ඒද? සමහරවිට කොණ්ඩ තියෙන කෙනෙක් නම් ඒ ප්‍රශ්නේ නැහැ. නමුත් අපිට හෙයා බන් එකක් ඒ වගේ දෙයක් පාවිච්චි කරලා ඒක හෙයා ස්ටයිල් එක කරන්න පුළුවන්. ඒකම ගොඩක් අය දැන් මේ කොණ්ඩ රීබොන්ඩින් කරලානේ. ඉතින් රීබොන්ඩින් කරාම හෙයා ස්ටයිල් කරන්න හරි අමාරුයි. එතකොට දැන් අපි ඒකෙදි අර ක්‍රිම්ප කියලා අයන් එකෙන් කරගන්න, ඒ කරාම යාගේ රීබොන්ඩින් එක ගොඩක් වෙලා ඩැමේජ් වෙනවා. ඉතින් ඒක නිසා අර මම කියන්නේ මනමාලියක් වෙන්න ඉන්නවනම් ඔයාලා රීබොන්ඩින් කරන්න එපා හෙයා එක. මොකද ඒක එතකොට ඔයාලා කොණ්ඩෙත් ඩැමේජ් වෙනවා. ඒක නිසා බ්‍රයිඩල් එකෙන් පස්සේ ඔයාලා රීබොන්ඩින් කරනනම් මම හිතන හොඳයි කියලා. ඉතින් ඒ වගේම තමයි රීබොන්ඩින් කරලා ඉන්න කෙනෙක් නම් රීබොන්ඩින් කරාම මම වට කියලා ක්‍රිම්ප කරන්න ඕනේ. අපි ක්‍රිම්ප කළා එතකොට ඒකේ ෆුල්නස් එකක් එනවා. දැන් කොණ්ඩේ අඩු කෙනෙක් නම් අපි ඒකට ක්‍රිම්ප කළා ෆුල්නස් එක ගොඩක් ගන්නවා. එතකොට අර අපි වොලියුම් පවුඩර් දාලා ඒක අපිට හදාගන්න පුළුවන්. අර දැන් ලොකු තැලිපිලි අඳිනකොට තමයි අර කොණ්ඩේ අඩු කෙනෙකුට ඒක ලොකුවට බලපාන්නේ. හොඳයි. ඉතින් මනාලයක් කිව්වහම ගොඩක් දේවල් තියෙනවා හිතන්න. ඒ සුන්දරත්වයේ රැකගෙන තවත් කොහොමද තමන්ගේ දවස ලස්සනට ඉන්නේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන් අපි කතා කරමින් සිටියේ. මේ අපේ හෙයා ස්ටයිල් එක, බ්‍රයිට් කෙනෙක්ගේ හෙයා ස්ටයිල් එකක් කොයි විදිහට තියෙනවද කියන කරුණු කාරණා තවත් තිබෙනවා. බොහෝ දේවල් කතා කරන් අපි ඊට කලින් සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. දෙවිරාමින අනතුර අපි නැතත් සූදානම් රුවැත්ති වැඩසටහන සමග අපි කතා කරගෙන සිටි මාතෘකාව පිළිබඳව කතා බහ කරන්න. ඉතින් අපි මේ හෙයා ස්ටයිල් එකක් කොහොමද බ්‍රයිට් කෙනෙක්ට කරගන්නේ කියන කතා බහේ තමයි හිටිත් සර්මහත්. දැන් අපි මේ අද ඔබේ අතින් හැඩගැන්විලා ඉන්න මනාලිය දැන් අපේ මැදිරේ ඉන්න, අපි ඒ පිළිබඳව එහෙනම් කතා බහ කරලා ඊට පස්සේ අනතුර නැවතත් අපි හෙයා ස්ටයිල් පිළිබඳව කතා බහ කරමු. මම දැනගන්න කැමති මෑව කොහොමද සරසලා තියෙන්නේ, මොකද්ද මේ ඩ්‍රෙස් එක? මේක ඉන්ඩියන් බ්‍රයිඩ් කෙනෙක්. ඉතින් මේ සාරී එක මේක මේඩ් අප් කරලත් කරන්න පුළුවන්. මම හැබැයි මේක නෝමල් සාරීකින් ඩ්‍රෙස් කරලා තියෙන්නේ. මේක ස්පොන්සර් කරේ මට රූප කලා ආයතනය. ඒකම මේකට මම ජැකට් එක පොඩ්ඩක් සාරී එකේ අර වර්ක් පොඩ්ඩක් අඩු නිසා මම ජැකට් එක ටිකක් හෙවි වර්ක් කරා. සිල්වර් ගෝල් බේස් එකක මේ ගෝල් බේස් එක වයිට් ස්ටෝන්ස් කරලා මේවා කරලා තියෙන්නේ. දැන් ඒ ජැකට් එක ගැන කතා කරද්දි හිතන්නේ මේ අපේ බෙල්ල ගානක් හයිනින් දාලා තියෙන ඒ ටික ලයිනින් නොකර මේ කරලා තියෙන. ඒකට මම ස්ලීව් එක පොඩ්ඩක් අර මේකේ වර්ක් එකේ තියෙන හැඩයටම ඒ ස්ලීව් එක කරලා තියෙන්නේ. ඒකම හෙයා ස්ටයිල් එක කිව්වොත් සාරී ගැන කතා කරලා හෙයා ස්ටයිල් එක දැන් සාරීගේ අපිට පේන හරිම සරල සිම්පල් විදිහට තමයි හදලා තියෙන්නේ. පොඩි ස්ටෝන්ස් වගේක් විතරයි තියෙන්නේ. ඒ ගැන කතා කරුත් එතකොට ඒක හරිම සිම්පල් විදිහට මම මේ මොකද දැන් ගොඩක් අය අඳින්නේ සිම්පල් සාරීස් ගොඩක් හෙවි වර්ක් අඳින්නේ. ඒක නිසා මේ මම හිතුවා පොඩි බෝඩර් එකක් තියෙන සිම්පල් සාරී එකක් හොඳයි කියලා. මේක මෙටීරියල් එක ටිකක් කොටන් එකට මික්ස් එකක්. මේක කෙට්ටු කෙනෙකුටත් ගොඩක් හොඳයි. මේ වගේ සාරිකක් පොඩ්ඩක් පෆි වෙලා පේනවා.
මහතට පේනවා. ඉතින් ඒක නිසා මේ සාරික මම එයාට තෝරගන්න හිතුවා මේ හොඳයි කියලා හිතුවා. හොඳ දැන් ඒ වගේම අපිට මේ මෑගේ ජුවලරිස් දකින්න ආභරණ දකින්න ලැබෙන්නේ නැහැ මුකුත් දාලා නැහැ. මොකක් හරි විශේෂ හේතුවක් තියෙනවද? මොකද ඒකේ හයිනෙක් නිසා ඒක උඩ ජුවලරි දැම්මම කැතයි මේ නෙක්ලස් එකක් ඇඳලා. මම ඒක නිසා එයාට ඉයරින්ස් විතරක් පාවිච්චි කරා. පර්ල් එකක් එක තියෙන වයිස් ස්ටෝන්ස් වටේට තියෙන එක ගෝල් බේස් එකක තියෙන්නේ. මං ඒක විතරයි පාවිච්චි කරේ ජුවලරි වලට. හොඳ මේක අර මේ ඉන්දියන් ස්ටයිල් එකක් නිසාද අපි එහෙම මුකුත් වැඩිය මම ඒක දැන් මේ ට්‍රෙන්ඩ් එකත් එක්ක යන නිසා තමයි ගොඩක් නෝමල් විදිහට තමයි මේ බ්‍රයිට් හැඩ ගන්න තියෙන්නේ. සිම්පල් විදිහට හොඳයි කියලා හිතුණා. ඒ නිසා එහෙම කරා. හොඳ ඊට පස්සේ අපි කතා කරමු එහෙනම් හෙයා ස්ටයිල් එක ගැන. ඔව් හෙයා ස්ටයිල් එක මං ගොඩක් කරේ අර ෆින්ගර් ලයින්ස් තියෙන්නේ. හරිම සිම්පල් හෙයා ස්ටයිල් එක. ඒක හයි පෝනිටේල් එකක් අරන් තිනා. හැබැයි ඒක ලෝ හෙයා ස්ටයිල් එකකුත් නෙමෙයි. මේ මිඩ් එකට මිඩල් එකට තියෙන්නේ. ඉතින් එක පැත්තක් ඒ ෆින්ගර් ලයින්ස් අරගෙන අනිත් පැත්ත මම ට්විස්ට් කරලා ඒ ලයින්ස් ටික ගත්තා. මොකද දැන් ට්‍රෙන්ඩ් එක නිසා මේ බ්‍රේඩින් ට්විස් ඒ වගේ දේවල්. ඒක නිසා මම හිතුවා ඒ හෙයා ස්ටයිල් එක ඒකට හොඳයි කියලා. හොඳයි. ඒ වගේම අපි මේ කොණ්ඩෙටත් මල් පාවිච්චි කරලා තියෙනවා නේද? ඔව්. මල් කියන්නේ මම බේබි ස්ට්‍රෙත් උයි. අනිත් එක හෙයා ඕනමන්ට් එක. හරි සිම්පල් එක. මේ මොකද ඒක අර මේ සාරී තියෙන්නේ පොඩි පොඩි වර්ක්ස් නිසා ඒකට ලොකු මල් මැච් වෙන්නේ. ඒක නිසා මං හිතුවා අර හෙයා ඕනමන්ට් එකත් එක්ක බේබි ස්ට්‍රෙත් දැම්මත් ලස්සනයි කියලා. තව විශේෂයෙන් කතා කරනවානේ මේ වේල් එක පිළිබඳව දැන් ගොඩක් වෙලාවට අපිට ඒක දකින්න ලැබෙන්නේ නැහැ දැන් ඉන්න මනාලියන්ගේ. ඒ ගැන කතා කරොත්? ඔව් දැන් බ්‍රයිට්ස්ල ගොඩක් වෙලාවට වේල් වලට එලා කැමති නැහැ. හැබැයි චර්ච් බ්‍රයිට් කෙනෙක් වෙනකොට එයාලා වේල් එකක් අඳින්න ඕනේ. එයාලගේ වේල් එක ගොඩක් වෙලාවට 6 යාඩ් විතර අපි පාවිච්චි කරනවා. මේක මම එහෙම පාවිච්චි කරේ නැහැ. වේල් එකක් දැම්මම මනමාලීගේ අර ෆුලි ටෝටල් ලුක් එක ලස්සනයි. ඉතින් මම ඒක නිසා හිතුවා මෙයාටත් වේල් එකක් අපි පාවිච්චි කරනවා කියලා. වේල් එක මම හිතනවා මනමාලීගට ගොඩක් ලස්සනයි කියලා. එයාගේ සුන්දරත්වයට අපිට දැන් වේල් එක ඕනම මේ වගේ ඩ්‍රෙස් එකකට දාගන්න අවස්ථාව තියෙනවා. ඔව් මේක කැන්ඩියන් එකට ඇර කැන්ඩියන් එකටත් සමහරක් අය දැන් කැතලික් බෝයි කෙනෙක් බුද්දිස් ගර්ල් කෙනෙක් මැරි කරනකොට එයාලා චර්ච් ෆන්ක්ෂන් එකක් ගත්තොත් එයාලට අනිවාර්යයෙන්ම වේල් එකක් අඳින්න ඕනේ. ඉතින් එතකොටත් කැන්ඩියන් එකටත් එයාලා වේල් එකක් දානවා. ඉතින් වේල් එක ඩ්‍රෙස් එකට පාවිච්චි කරන්න ඕනේ. මේ වගේ සාරියකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සමහරක් අය පූර්ව සෙරමනි විතරක් තියන අය වේල් එක පාවිච්චි කරන්නේ නැහැ. හොඳයි. අපි ඊට පස්සේ කතා කරමු ඇගේ මල් කලම පිළිබඳව. ඔව් මල් කලමරත් මම හිතුව ගොඩාක් මල් අරන් මේව යූස් කරන්නේ නැතුව ලීව්ස් විතරක් වැඩිපුර දාලා පාවිච්චි කරන්න. සහ කහ වර්ණේ මේ විදිහට තමයි සුන්දර මනාලයක් අපි ඉන්දියන් ස්ටයිල් එකට ගියොත් මන්නේ වෙරදි නේද? ඔව්. ඉන්දියන් ස්ටයිල් එකට තමයි මේ විදිහට හැඩගන්නලා තියෙන්නේ. දැන් මේ විදිහට කියන දැක්කම ඇත්තටම හරිම සිම්පල්. මේ විදිහට අපේ විවාහ දින දවසේ අපේ ලස්සන දවස අපිට ඉන්න පුළුවන් නම් හොඳයි කියන කාරණාව සම්පූර්ණයි. අපි දැන් කතා කරමු අපි කලින් නවත්තුපු තැනින් අපි හෙයා ස්ටයිල් පිළිබඳ තමයි කතා කරමින් සිටියේ. දැන් ඇත්තටම මේ හෙයා ස්ටයිල් එක ගත්තහම අපිට පේනවා වැඩිම මුකුත් කොණ්ඩේ මේ දේවල් හදලා නැහැ තියෙන නැචරල් හෙයා එකකට තමයි කරලා තියෙන්නේ. දැන් ඇයිගේ කොණ්ඩේ තියෙන නිසා සමහරට ඔබතුමාට පහසු වෙන ප්ලකොණ්ඩේ නැති කෙනෙක්ට වගේ මේ වගේ හෙයා ස්ටයිල් එකට යනවා නම් කොහොමද? නෑ මේ වගේ හෙයා ස්ටයිල් එකක් නැති කෙනෙකුට උනත් කරන්න පුළුවන්. ඒක හොඳට ක්‍රිම්ප කරලා එයාලට ওই වගේ ෆින්ගර් ලයින්ස් අරගෙන එහෙම කරන්න පුළුවන්. පිටිපස්සේ අපිට ওই වගේ ෆුල්නස් ගන්න බැයි නะ. අපිට හෙයා හවරියක් හරි බන් එකක් හරි පාවිච්චි කරලා ඒක කරන්න පුළුවන්. මතර වේල් එකකින් මේක ගොඩක් අර හෙයා ස්ටයිල් එක බැරිය පේන්නේ නැහැ. ඔව් හැබැයි මම ඒකේ පිටිපස්සේ ලස්සන හෙයා ස්ටයිල් එක කරලා තියෙනවා. මේ ලූප්ස් වලින් වගේ එහෙම දාලා තියෙනවා. ඉතින් මේක වේල් එක නිසා පේන්නේ. හැබැයි එයාලට පුළුවන් කොණ්ඩේ අඩු කෙනෙකුට නම් මේ හවරියක් හරි බන් එකක් හරි පාවිච්චි කරන්න. ඒ වගේම ජුවෙලරිස් දාන්න කැමති කෙනෙක් නම් අපිට ජැකට් එක ටිකක් වෙනස් කරලා ජැකට් එක වෙනස් කරන්න පුළුවන්. හැබැයි මේ ජැකට් එකට ජුවෙලරි දැම්මම මෙතන ස්කින් කලර් එක පේන්නේ නැහෙනි. ඉතින් අපි අර ස්කින් කලර් නෙට් එකක් දාලා තියෙන්නේ. මේකේ හැබැයි ඉයරින්ස් විතරයි මේ වගේ ජැකට් එක
ඇඳුත් කරන්න පුළුවන්. හැබැයි යාලට ජුවලරි අඳින්න ඕන නම් එලර් ජැකට් එක මීට වැඩි වෙනස් කරලා කරන්න පුළුවන්. හොඳයි. අපි ඊට පස්සේ කතා කරමු ඇගේ මේකප් එක පිළිබඳව. මේකප් එක පිළිබඳව කතා බහ කරන්න කලින් මම සූදානම් මතක් කරන්න අපේ ත්‍රිවිධ TV සුපර් ඇප් එක පිළිබඳව. ඉතින් ත්‍රිවිධ TV සුපර් ඇප් එක තාමත් ඔයාගේ ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් අදම ඩවුන්ලෝඩ් කරගන්න. ත්‍රිවිධ TV සුපර් ඇප් එක හරහා ඔයගලන්ට අවස්ථාව තියෙනවා ත්‍රිවිධ TV නාලිකාවේ සෙලුම් වැඩසටහන් නැවත වාරයක් නරඹන්න. ගොඩක් වෙලාවට මේ දවස්වල TV බලන්න වෙලාවක් නැත්නම් ඔන්න ඔයාගේ ෆෝන් එකෙන් පුළුවන් ඇප් එක හරහා අපේ වැඩසටහන් සියල්ල නරඹන්න. අපි කෙටි විරාමයක් ලබාගෙන නැවතත් සූදානම් කතා බහ කරන්න. මේ අද අපේ මේ මැදිරියට ඇවිල්ලා තියෙන බ්‍රයිට් ගේ මේකප් එක කොයි විදිහකට කරලා තියෙන්නේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන්. විරාමෙන් අන්තර නැවතත් ඔබ රුවැත්ති වැඩසටහනත් සමගයි එකතු වන්නේ. ඉතින් මං විරාමෙන් යන කනත් මතක් කර අපේ ත්‍රිවිධ TV සුපර් ඇප් එක පිළිබඳව තාමත් ත්‍රිවිධ TV සුපර් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් දැන් වාගේ ෆෝන් එකට ත්‍රිවිධ TV සුපර් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මං අර කලින් කිව්වාගේ අපේ නාලිකාවේ සියලුම වැඩසටහන් ඔන්න බලන්න දැක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. කැමති වෙලාවක ඔබට මේ සියලු වැඩසටහන් නැවත වාරයක් බලන්න අවස්ථාව තිබෙනවා. හොඳයි, අපි කතා කරමින් සිටියේ බ්‍රයිට් ගේ මේකප් එකෙන් තමයි. අපි බ්‍රේක් එකට ගියේ. අපි දැන් මේකප් කිව්වහම ගොඩක් වෙලාවට මං හිතන්නේ බ්‍රයිට්ලා කැමති ටිකක් සමහරු කැමති නෝමල් මේකප් එකට, සමහරු කැමති හෙවි මේකප් එකට. මේකප් වර්ග තියෙනවා අපිට කතා කරන්න. මේ ගැන කතා කරොත් දැන් බ්‍රයිට් කෙනෙක් ගත්තොත් ගොඩක් වෙලාවට දැන් අපි ගාවට බ්‍රයිට්ස් ගොඩක් වෙලාවට එන්නේ එලා හරි සිම්පල් මේකප් කැමති අයද. ඒ ට්‍රෙන්ඩ් එක දැන් එහෙමනේ. ඉතින් ඒක නිසා සමහරක් අය ආස ඔයිල් බේස් එකක් තියෙන, කියන්නේ පොඩ්ඩක් ෂයිනි වෙන්න ඕනේ. එහෙම සමහරක් අය ඉන්නා එයාලට ගොඩාක් මේකප් ඕන අය. ඉතින් එයාලා සමහරක් වෙලාට එයාලට ගොඩාක් මේකප් දානවා. ඉතින් මේකප් වර්ග තියෙනවා. දැන් අපි ඔයිල් මේකප් තියෙනවා, මැට් එක තියෙනවා. ඒ වගේ අපි මේකප් කරනකොට ඒ වගේ මේකප් වර්ග තියෙනවා. එතකොට සමහරක් අය මේ වගේ නැචුරල් මේකප් වලට කැමති. ඒ අයට අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ නැචුරල් කලර්ස් යූස් කරන්නේ. එතකොට අපි කොන්ටුව කරලා සමහරක් මූණේ හැඩය අනුව ඒ වගේ අනුව අපි කොන්ටුව කරලා ඒ වගේ මේකප් කරනවා. ඒකම ඇස් මේකප් වලට ගොඩාක් අය ඉන්ට්‍රස්ට්. ඒ කියන්නේ එයාලා ගොඩක් ආසයි ඇස් දෙක ගොඩක් හයිලයිට්. ඔව්, අයි මේකප් එකට. අයි මේකප් ගොඩක් හයිලයිට් වෙනට එලා ආසයි. ඉතින් එතකොට අයි මේකප් වල තියෙනවා ස්මෝකි අයිස් කරන්න පුළුවන්. එතකොට නැචුරල් ඒවා කරන්න පුළුවන්. එතකොට තව අපිට කලර්ස් යූස් කරලා එක මේකප් දාන්න පුළුවන්. ඒ වගේ තියෙනවා. ඉතින් දැන් අද මම මේකප් එක කරනකොට මම ගොඩක් ලට කරේ නැචුරල් කලර්ස් පාවිච්චි කරලා තියෙන්නේ. බ්‍රොන්ස් කලර්ස්, ඒ කියන්නේ ගෝල්ඩ් ඒ වගේ කලර්ස් පාවිච්චි කරලා තියෙනවා. ඔරේන්ජ් ඒ වගේ කලර්ස්. අද මෑගේ මේකප් එක ගැන කතා කරොත් අපි මනාලිගේ මෑගේ මේකප් එකේදීත් අපි හරි සිම්පල් ෆවුන්ඩේෂන් එකක් දාලා තියෙන්නේ. අපි ලික් මම පාවිච්චි කරන්නේ ස්ටික් විතරයි. මම පාවිච්චි කරන්නේ පෑන්කේක් වගේ දේවල්. ස්ටික් පාවිච්චි කරලා මම පවුඩර් කරලා කොන්ටුර් කරා. එකම ලිප්ස්ටිකුත් මම පේල් කලර් එකක් පාවිච්චි කරේ. නෝමල් නැචුරල් කලර් එක. ඒකම අයි මේකප් ගැන කිව්වොත් එහෙම මම ඇහි මුල පටන් ගන්නකොට ගෝල්ඩ් සිල්වත් එක්ක ඔරෙන්ජුත් මික්ස් කරලා තියෙනවා. කෝනර් එකේදී මම ප්‍රොපර් කලර්ස් තමයි පාවිච්චි කරේ. ඒකම මේ මෙයාගේ මූනේ හැඩේ අනුව ජෝ ලයින් එක මම කට් කරා. චීක් බෝන්ස් ඔක්කොම හයිලයිට් කරා. ඒකල්ලා මේ තමයි තියෙන්නේ. හොඳයි, දැන් මේ ගොඩක් වෙලාවට මනමාලිකට තියෙන ප්‍රශ්න තමයි, මනාලිකට තියෙන ප්‍රශ්න තමයි තමන්ගේ මේකප් එක මේ උදේ ඉඳන් හවස් වෙනකම්ම එකම විදිහට තියාගන්න පුළුවන්ද කියන ගැටලුව. මොකද දැන් ගොඩක් වෙලට අපි දන්නවා උදේම ෂූට් එකට යනවා, ඊට පස්සේ ආයිමත් ටිකක් පෝරුවේ චාරිත තියෙනවා, ඊට පස්සේ හවස් වෙනකම් මේ මේකප් එක එක විදිහට තියාගන්න ගැටලුව තියෙනවා. ඇත්තට මේක එක විදිහට තියාගන්න සම්මනේ කොයි වගේ මේකප් එකක්ද? හැබැයි ගොඩාක් වෙලාට දැන් අර ගොඩ මේකප් දැම්මම තියාගන්න අමාරුයි. එතකොට එයාලට දැන් ෆොටෝ ෂූට් එකක් පැය දෙක තුනක් ෆොටෝ ෂූට් එකක් කරන. ඒ ෆොටෝ ෂූට් එක කරනකොට දාඩිය දානවා. එතකොට එයාලට හිනා වෙන්න කියනකොට මේ ලාෆ් ලයින් ඔක්කොම මේ ක්‍රැක් වෙනවා. එතකොට නලල ඔක්කොම ක්‍රැක් වෙනවා. ඉතින් ඒ වගේ ගොඩ මේකප් ඇඳොත්
අර ඒ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඕනේ. එතකොට සමහර බියුටිෂන් ලා එළව ටච් අප්ස් කරන්න එන්නේ නැහැ. එතකොට එයාලට එයාලා අර ෆන්ක්ෂන් එකට ෆේස් කරනකොට එයාලගේ මුහුණ ගොඩක් වෙලාට මේ අප්සෙට් වෙලා, කියන්නේ ලාෆ් ලයින් අර මේව ඇවිල්ලා නිසා. ඉතින් මම නම් ඇත්තටම කියන්නේ නැචරල්, ඒ කියන්නේ සිම්පල්, පුළුවන් තරම් අඩු ෆවුන්ඩේෂන් යූස් කරලා කරන්න. එතකොට ඔයාලට ගොඩ වෙලාවක් ඒ ෆන්ක්ෂන් එකේ ලස්සනට ඉන්න පුළුවන්. අනික අර ලාෆ් ලයින් අරව මේව ගොඩාක් එතකොට ක්‍රැක් වෙන්නේ නැහැ. මේ අන්ඩර්ලයින් උත් මේ ඒ ඔක්කොම තියාගන්න පුළුවන්, ලස්සනට තියාගන්න පුළුවන්. හොඳයි, අපි මේ අර ලිප්ස්ටික් ගැන කතා කරන නිසා ගොඩක් කටේ දැන් ලිප්ස්ටික් වර්ග තියෙනනේ, මැට් කලර්ස් තියෙනවා. එහෙම නැත්නම් ගොඩක් කටේ නැචරල්, සමහරු ගම්ති ටිකක් හයිලයිට් කලර් එකට යන. ඇත්තටම බ්‍රයිට් කෙනෙක්ට එහෙම හයිලයිට් කලර් එකක් මැච් වෙනවද? බ්‍රයිට් කෙනෙකුට හයිලයිට් කලර්ස් මැච් වෙන්නේ නැහැ. මොකද එයාලට ගොඩාක් කියලා ලස්සන නැචරල් අර පේල් කලර්ස්. එතකොට එයාලගේ අර මූණේ තියෙන හැම ෆීචර් එකක්ම හයිලයිට් වෙනවා. නැත්නම් මේ ලිප් එක ගොඩක් හයිලයිට් කරොත් අපේ අනිත් අයිස්, එතකොට මේ චීක් බෝන්ස් ඒව මෙව හයිලයිට් වෙනවා, අඩු වෙනවා. මොකද ඇහ යන්නේ එක පාට ඒකටනේ. ඒක නිසා මේ මම නම් හිතන්නේ නැචුරල් කලර්ස් අර ඒ වගේ දේවල් පාවිච්චි කරොත් හොඳයි කියලා බ්‍රයිට් කෙනෙකුට. හැබැයි අර ඩාර්ක් කෙනෙකුට වෙනකොට එයාට පොඩ්ඩක් අපි ලිප් එක පොඩ්ඩක් ඊට වැඩි කලර් කොම්බිනේෂන් එක වැඩි කරන්න ඕනේ. මොකද එයාගේ ස්කින් ටෝන් එකත් එක්ක එයාගේ එළියට ගන්න ඕනේ තියෙනනේ. ඉතින් හයිලයිට් කරගන්න ඕනේ. ඒ ටික අපි හයිලයිට් කරගන්න ඕනේ. හොඳයි. දැන් මෑ ගැත්තොත් එහෙම ඇගේ නම් මං හිතන්නේ මේ ඇස් වලට අපි ලෙන්සස් පාවිච්චි කරලා තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් රට බ්‍රයිට් කෙනෙක්ට ලෙන්සස් දාන් ඉන්න එක අපහසු දවස පුරාම අපහසු කියන්නේ සමහරක් අයගේ ඇස් ඇතුළේ ඩ්‍රයි. එතකොට අර ගොඩ වෙලාවක් ලෙන්ස් එක දාන් ඉන්නකොට එයාගේ ලෙන්ස් එක ඩ්‍රයි වෙලා බිමට වැටෙන්න පුළුවන්. ඉතින් එහෙම වෙන්න පුළුවන්. ඒක නිසා එයා හැබැයි මං හිතනවා ගොඩක් හොඳයි අයිස ඇස් සම්බන්ධව ඩොක්ටර් කෙනෙක් හම්බ වෙලා එයා ලෙන්සස් පාවිච්චි කරන්න කොහොමද ඒක කියලා දැනගෙන ඒක කරන එක. ඉතින් ලෙන්සස් පාවිච්චි කරන ගොඩක් හොඳයි. ඉතින් ලස්සන්ට හැ අරම මේ ඔක්කොම හයිලයිට් කරලා තියෙනවා. ගොඩක් ඉතින් පාවිච්චි කරන බ්‍රයිට්ස්ලා ලෙන්සස් එහෙම පාවිච්චි කරනවා. ඉතින් ඒකේ ලොකු ඔෂුවක් නැහැ, ඒක වර්ධක් දකින්නේ නැහැ ඒකේ. හොඳයි, දැන් මේ බ්‍රයිට්ස් වගේ අපි කතා බහ කරන්න ඕනේ මේ අපේ මේ දැන් මනාලිය ගත්තාම දෙවෙනි මනමාලියක් පිළිබඳ ගොඩක් වෙලාට ඒගොල්ලෝ ගැන හිතන්නේ නැහැ කියලා හිතනනේ. මොකද මනාලිය ගැන තමයි ඒ දවස් එතන කියලා හැමෝම තමන්ගේ ගෲප් එකම ලස්සනට ඉන්න ඕනේ. මනමාලිය කොහොමද මේ තමන්ගේ දෙවෙනි මනමාලිය තෝරගන්නකොට? දෙවෙනි මනමාලිය තෝරගන්නකොට එයාට වැඩිය ටිකක් පොඩි උසෙන් අඩු එක අයව තෝරගන්න දෙන ඕනේ. අනික එයාත් ගොඩක් මහතනම් අර කෙට්ටු මාය තෝරගන්න නැතුව එයාට එයාගේ ගෲප් එකට හරියටම මැච් වෙන විදියට පොඩ්ඩක් මහත පැත්තේ බ්‍රයිස් මීස්ලව තෝරගන්න ඕනේ. ස්ලිම් කෙනෙක් නම් කමන්නේ එයාට ඒ වගේ බ්‍රයිස් මීස්ලව ගත්තට. ඉතින් අර මහත කෙනෙක් වුණාම ගොඩක් එයා බලන්න ඕනේ ඒ සම්බන්ධව. මොකද එයා ඒකේ ෆෝකස් වෙනවානේ මුළු වෙඩින් එකේම. එතකොට අර බ්‍රයිස් මේස්ල ඔක්කොම තින්න අය වුණොත් අරයා නිකන් ලොකුවට මහතර පේනවා. ඒ වගේම මහත බ්‍රයිට් කෙනෙක් වුණොත් සාරිවල කලස් තෝරන ගොඩත් ෂැම්පියන් වගේ කලස්, ඒ වගේ කලස් තෝරගන්න ඕනේ. අර වයිට් අඳින්න නැතුව අයිවරි ෂැම්පියන් වගේ ෂේඩ්ස් ලස්සන වෙනවා. ඒ වගේ රයිට් මැච් වෙන විදිහට තමයි අපි බ්‍රයිට් මේස්ලගේ කලස් තෝරගන්නත් ඕනේ. හොඳයි, ඉතින් අර දවසේ මං පී කතා කරේ මං හිතන්නේ අපි හැමදාම කතා කරන්නේ ටිකක් මේ සම්ප්‍රදායිකව කොහොමද මනාලියකට හැඩගන්වන්නේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන්. අර දවසේ අපි කතා කරේ ටිකක් ඉන්දියන් විදිහට කොහොමද අපි මනාලියකව ඩ්‍රෙස් කරගන්නේ කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් මං හිතන්නේ අද අපේ මැදිරිය ලස්සන මනාලියක වෙල හිටිය ඔබටත් මං හිතන්නේ අලුත් අදහසක් එන්නේ නැති කොහොමද අලුත් විදිහේ නවීන විදිහට හැඩගන්වන්නේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන්. ඉතින් තුෂාර මහත්මයා බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වුණාට. ඔබතුමාගේ වටිනා කාලය ගත කරලා අයබෝන් කියලා සම්බුදනා තවත් දවසක බලාපොරොත්තු වෙයි. හමු වෙමේ බලාපොරොත්තු වෙයි. හොඳයි, ඉතින් අද දවස අපි කතා කරේ විශේෂයෙන්ම මනාලියක් වෙලා ඉන්න ඔබට ඉතාමත් ප්‍රයෝජනවත් වෙන මාතෘකාවක්, මනාලියක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔබට ඉතාමත් වැදගත් කරුණු කාරණා සම්බන්ධයෙන් කතා කරේ. කොයි විදිහටද ඔබ කාලය කළමනාකරණය කරගන්න ඕනේ, ඒ වගේම කොච්චර කාලයක් තියලාද ඔබේ බියුටිෂන් හම්බ වෙන්න ඕනේ, සහ ඔබේ ඩ්‍රෙස් එක පිළිබඳ මේකප් එක, මේ හැම කරුණු කාරණාවක් සම්බන්ධයෙන්ම අපි අද දවසේදී කතා කරා. ඉතින් අපි සෝදානම් හෙට දිනේදීත් ඔබට ඉතාමත් වැදගත් මාතෘකාවක් පිළිබඳව කතා බහ කරන්න. හෙට යලිත් හමුවෙමින් බලාපොරොත්තු වෙන අදට ඔබගෙන් සමු ගන්නවා.
Thank you.